අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා ස්කේට් ෂෝ channel එකට. ඉතින් අද තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තිනවා. ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ IT field එකේ ඉන්න කට්ටියට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් අද කතා කරන්නේ registry එක ගැන කම්පියුටරේ තියෙන Windows වල තියෙන registry එක ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේක හැමෝම කතා කරන්න නැති මාතෘකාවක්. ඉතින් වැඩිදුර විස්තර වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි ඉල්ලීමක් තියෙනවා. අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. ඉතින් අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ registry එකේ වැඩ කරන් යන්නේ කියලා. හොඳයි. මම ඉස්සෙල්ලා ඔයගලට registry එක open කරලා පෙන්නන්න. හොඳයි, ඔයගොල්ලෝ registry එක open කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ගිහිල්ලා search එකට ගිහිල්ලා registry කියලා type කරන්න. registry කියලා type කරද්දි මේ registry edit එක පෙන්නයි. ඔයාලා මෙතනින් ගිහිල්ලා ඔයාලට මේ registry එක open කරගන්න පුළුවන්. ඉතින් මම එකක් දැන් ඔතනින් open කරලා පෙන්නන්න. හොඳයි, මේ විදිහට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ registry edit එක මෙතනින් open කරගන්න පහසුවෙන්ම. ඒ වගේම ඔයගොල්ලන්ට මේ registry open කරගන්න තව ක්‍රමයක් තියෙනවා. ඒකට ඔයාලට පුළුවන් මෙතනින් run එක අරගෙන run එක අරගෙන මෙතනින් ඔයාලට search කරන්න පුළුවන් reg edit කියලා type කරන්න. මෙතනින් reg edit කියලා type කරලා ඕකේ click කරන්න. මේ විදිහට ඔයගොල්ලන්ට මේ run එකනොත් reg edit කියලා type කරලා මේ registry මේ විදිහට ඔයගොල්ලන්ට මේ registry එක open කරගන්න පුළුවන්. ඉතින් මම නම් දැනට registry එක task bar එකට දාගෙන ඉන්නේ. මම registry එක open කරලාම ඔයගොල්ලන්ට වැඩිපුර විස්තර කියන්න මේ ගැන. මේ ඉන්නේ අපි registry එකේ තමයි ඉන්නේ. ඔයගොල්ලෝ Windows එකේ තියෙන registry editor එකේ තමයි මේ දැන් ඉන්නේ. ඉතින් මේ registry එක ගැන ඉස්සෙල්ලා පොඩි හැඳින්වීමක් කරොත් එහෙම මේ registry එකේ KTM කිව්වොත් මේ registry එක තමයි advanced tool එකක් තමයි Windows වල තියෙන registry එකේ. ඉතින් registry එකෙන් කරන්න පුළුවන් සාමාන්‍ය user කෙනෙක්ට කරන්න බැරි දේවල් මේ registry එකට ගිහිල්ලා අපිට කරන්න පුළුවන්. සාමාන්‍ය user කෙනෙක්ට වෙනස් කරන්න බැරි දේවල් තියෙනවා ඔයගොල්ලෝගේ කම්පියුටර් එක මේ registry එකේ ගිහිල්ලා කරන්න පුළුවන්. ඒ වගේ තමයි Windows run වෙන්න සියලුම information වගේම ඔයගොල්ලෝ මොනවාරි setup එකක් දැම්මත් මොනවා install කරත් ඔයගොල්ලෝ machine එකට මේ සියලු දේම මේ registry එකේ තියෙනවා. මේ registry එකේ file එහාට මෙහාට කරලා ලොකු දේවල් අපිට මේ කරන්න පුළුවන්. ඊට තමයි advanced tool එකක් විදිහට මේ registry එක සලකන්න පුළුවන්. ඒක තමයි registry එක ගැන දන්නේ නැති කෙනෙක් මේ දේ කරන්න ගියොත් ඔයාගේ Windows file පවා මේකෙන් damage වෙන්න පුළුවන්. එතකොට ඔයාගේ Windows පවා මේකෙන් load වෙන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මේ registry එක ගැන දැනගෙන මේ registry edit කරන්න යන්න. ඉතින් මම මේ registry ගැන වීඩියෝ කිහිපයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ registry ගැන වීඩියෝ එකෙන් කතා කරලා ඉවර ගන්න බෑ. ලොකු මාතෘකාවක් මේ registry කියන්නේ. ඉතින් ID field එකට කැපටි කට්ටිය ගොඩක් වටී මේ වීඩියෝ එක registry එකෙන් කරන්න පුළුවන් වැඩ දැක්කොත් එහෙම. ඉතින් මම කියලා දෙන්නම් මේ registry එකෙන් සාමාන්‍යයෙන් කරන්න පුළුවන් ඒවා user. ඉතින් අපි සාමාන්‍ය user කෙනෙක් අපි ගත්තොත් එහෙම user අපිට පුළුවන් මේ registry එකෙන් ගිහිල්ලා user ට දෙන සේවාවන් තියෙනවා Windows වල. Windows වලින් දෙන සේවාවන් නම් මෙතනින් ගිහිල්ලා අපිට block කරන්න පුළුවන්. කොටිම සරලම කිව්වොත් එහෙම Windows 10 වල තියෙන update පවා මෙතනින් permanently off කරගන්න පුළුවන් registry එකෙන්. ඔය සරලම දේ කිව්වොත් එහෙම Windows update පවා කෙලින්ම මෙතනින් off කරන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඕගොල්ලෝ මේ Windows වල තියෙන ඒවා edit කරන්න බැරි දේවල් තියෙනවනේ. උදාහරණයකට ගිහලා පෙන්නන්නම්. මෙතන my computer right click කරලා properties ගිහිල්ලා ඕගොල්ලන්ට පේනවා ඇතිනේ මෙතන තියෙන processor name එක අනම්මනම් processor ඕගොල්ලෝ machine එකේ තියෙන processor එක තමයි මෙතන පෙන්නන්නේ. මගේ නම් තියෙන i3 processor නෑ මේ machine එකේ තියෙන්නේ. processor එකකින් දැන් මේ processor එක default ඇවිල්ලා තියෙන්නේ මේක i3 මේ විදිහට කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ දේවල් පවා මේ registry එකෙන් ගිහිල්ලා edit කරන්න. ඒ වගේ තමයි මේ Windows logo එක වල තියෙන මේවා පවා මෙතනින් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ නම් මෙතෙන්ට ඔයගොල්ලෝ photo add කරන්න පුළුවන්. ඔයාලට තව අමතර information උනත් මෙතෙන්ට දාන්න පුළුවන්. ඉතින් මේ වගේ advanced දේවල් කරන්න පුළුවන්. සමහර ගොඩක් කට්ටිය දැන් ඉන්න මේවා edit කරන්න බෑ. මේවා Windows වලින්ම ඇවිල්ලා තියෙන මේවා edit කරන්න දෙන්නේ නැහැ කියලා. ඒ වුණාට මේවා මෙතනින් edit කරන්න පුළුවන්. ඔයගොල්ලෝ සමහරට දන්නවා ඇති අලුතින් ලැප් එකක් එහෙම HP Dell වගේ සමහරට ගන්න නැද්ද? ඒගොල්ලෝ logo එක මෙතන Windows වලට දාලා දෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල්
මේ රෙජිස්ට්‍රි කරන්න පුළුවන්. ඒක තමයි මොනවාරි ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් ෆයිල් වැඩ කරන්න නැත්නම් මොකක් හරි software වැඩ කරන්න නැත්නම් මේ රෙජිස්ට්‍රි එකට ගිහිල්ලා ඒ ෆයිල් උනත් වෙනස් කරලා ඒ software වැඩ කරන විදිහට හදා ගන්න පුළුවන්. ඒක තමයි තව දෙයක් කියන්න ඕන. ඔයගොල්ලෝ මේ සාමාන්‍ය software එක install කරලා පස්සේ ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට මේක delete කරලා දැම්මත් uninstall කරලා ඔයගොල්ලෝ ඒ software එකේ තියෙන පොඩි පොඩි ෆයිල් මේ registry එක ඇතුළේ ඉතුරු වෙනවා. ඉතින් මේ registry එක ඇතුළේ ඉතුරු වෙද්දි සමහර පොඩි පොඩි ෆයිල් නිසා ඔයගොල්ලෝ ආයෙ නැවත ඒ software එක install කරන්න ගියොත් සමහර install කරන්න දෙන්නේ නැති වෙන්න පුළුවන්. අර කලින් install කරපු මේ setup එකේ මොනවාරි ෆයිල් ඉතුරු වෙලා තිබ්බහම සමහර software install කරන්න දෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අන්නේ ෆයිල් මේ registry එකෙන් ගිහලා delete කරලා නැවත උත්සාහ කරොත් එහෙම ඔයා setup එක run කරන්න ආයෙත් ඔයාගේ setup එක install කරන්න පුළුවන් වෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මේකේ කතා කරොත් එහෙම. ඉතින් registry එක ගැන ඉතින් මම වීඩියෝ සීරීස් එකක් විදිහට මේක registry එක ගැන ගේන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් වටි මේ IT field එකට කැමති කට්ටියට registry එකේ වැඩ ඉගෙන ගත්තොත් ඉතින් අපේ registry එක edit එකක් කරන්න කලින් මුලින්ම සැලකිලිමත් වෙන්න ඕනේ තමයි registry එක අපිට හදිස්සි හරි මොකක් කරලා damage එකක් හරි මොකක් හරි මොනොත් එimhe අපිට registry backup එකක් තියෙන්න ඕනේ. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ registry එකේ backup එකක් ගන්න එක තමයි මේ edit කරන්න කලින්. නැත්තම් restore point එක ගන්න ඕනේ machine එකේ restore point එක ගැන අපි පස්සේ කතා කරමු. ඉතින් මම අද කියලා දෙනවා මේ වීඩියෝ එකේ registry එකේ කොහොමද backup එකක් ගන්න කියලා. අපිට හදිස්සියක් වුණොත් නැවත ඒ backup එක මේ තියෙන නිසා මුල් තත්ත්වයට අපිට ගන්න ඕන registry එක. ඉතින් මම අද කියලා දෙනවා මේ registry එකේ backup එකක් ගන්න විදිහ. ඊට අනුව ඉදිරි වීඩියෝ වලදී මම එනවා මේ registry කොහොමද ඔයගොල්ලෝ user කෙනෙක්ව මේකෙන් control කරන්න කියලා. ඉතින් ඒ වගේ නම් තව දෙයක් කියන්න ඕන මේ registry එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට තියෙන USB port පවා block කරන්න හැකියාව තියෙනවා. ඉතින් USB port block කරන්න කියන්නේ ඔයගොල්ලෝ මෙතනින් block කරාට පස්සේ ඔයාලා ගහන කිසිම storage device එකක් වැඩ කරන්නේ නැහැ. pen එකක් වෙන්න පුළුවන්, සමහරවිට boot මේ portable hard එකක් වෙන්න පුළුවන්, ඕනම මේ storage device විතරයි. හැබැයි storage ඕනම device එකක් වැඩ කරන්න නැති වෙන්න වැඩ හදන්න පුළුවන්. ඉතින් ඒ දේ ගොඩක් වටින සමහරට කැෆේ එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. සමහර ඒගොල්ලෝ පිටින් ඇවිල්ලා කට්ටිය මෙතන මේකට pen ගහනවා, ඒ වගේ hard disk ගහනවා, ඒ වගේ එක එක දේවල් වෙන්න පුළුවන්. ඉතින් මෙතනින් පුළුවන් USB සම්පූර්ණයෙන් block කරලා දාන්න. කිසිම storage device එකක් වැඩ වෙන්නේ නැති වෙන එක තමයි office සමහරට පෞද්ගලික computer වෙන්න පුළුවන්. නැත්නම් office එකේ computer වෙන්න පුළුවන්. ඒකට පිට කට්ටිය ඇවිල්ලා pen ගහනවා, නැත්නම් portable hard ගහනවා. කුණෝ storage device එකට පාවිච්චි කරත් මේ USB port block කරලා දාන්න පුළුවන් ඔයාට. අනේ users ලට මේකට එන්න බැරි වෙන්නේ. ඉතින් ඒ වගේ ගොඩක් advanced දේවල් මේකෙන් කරන්න පුළුවන්. හොඳයි, මම ඉතින් කතා කරා ඇති. මම අද වීඩියෝ එකේ කරන්න ඕනේ දේ ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න. හොඳයි, ඉතින් registry backup එකක් ගන්න තමයි අද මුලින්ම හදන්නේ අපි. ඉතින් ආරම්භයේදී ඔයගොල්ලෝ මුලින්ම registry backup එකක් ගන්න ඕනේ. ඉතින් මම දැන් ඒකට මෙතන file යනවා. file click කරලා මෙතන ඔයගොල්ලන්ට පේනවා ඉතින් import export කියලා දෙකක් තියෙනවා. ඉතින් එතනින් export click කරනවා. export click කරලා ඔයගොල්ලෝ මේකට location එක දෙන්න ඕනේ. ඉතින් මම location එක දෙනවා මගේ C drive එකට. මම C drive එකට location එක දීලා එතන open click කරලා අපි දැන් මේකට file name එකක් දෙන්න ඕනේ. ඉතින් මම මෙතන type කරගන්න registry backup කියලා. registry backup කියලා type කරා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙනවා export range කියලා. අන්න මේ export range කියන තැන all කියලා select කරන්න ඕනේ. all කියලා මතක් කරලා all කියලා එක select කරන්න. ඒකට තමයි ඔයගොල්ලෝ මේ registry එකේ තියෙන සම්පූර්ණ backup එක ඔයගොල්ලෝ ලැබෙන file වල. හොඳයි, ඊට පස්සේ all කියලා select කරලා මෙතන තියෙන save button එක click කරන්න තියෙන්නේ. මම දැන් මේ save button එක click කරනවා. හොඳයි, පොඩි වෙලා මෙහෙම load වෙයි. දැන් ඔයගොල්ලෝ registry එකේ තියෙන සම්පූර්ණ backup එකක් C එකට යනවා.
හොඳයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා registry backup කියලා. ඉතින් මේ විදිහට තමයි registry එකේ backup එකක් ගන්න. ඉතින් registry එකේ edit එකක් කරන්න කලින් අනිවාර්යෙන් මතක් කරලා මේ විදිහට backup එකක් ගන්න ඕනේ අපි. එහෙම නැති වුණොත් ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න පුළුවන්. මුහුණ දෙන්න වෙනවා අපිට. ඒකෙන් තමයි දෙයක් කියන්න ඕනේ විශේෂයෙන් registry එක නොදැන මේ registry එක edit කරන්න යන්න එපා. ඒකට ඔයගොල්ලෝ Windows damage වෙන්න පුළුවන්. ඉතින් registry එකේ මම පළමු පියවර විදියට අද කියලා දුන්න registry එකෙන් backup එකක් ගන්න විදිහට ඊට පස්සේ ඊට එහාගේ advance දේවල් මම ඉතින් එහාට කතා කරන ඉදිරි වීඩියෝ වලදී. ඉතින් අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා ඔයගොල්ලන්ට. ඉතින් අද වීඩියෝ හොඳ නම් ඔය තමයි registry සම්බන්ධව කරේ ඔයගොල්ලන්ට තව ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න මම උත්තර දෙන්නම්. ඒක තමයි වීඩියෝ සම්බන්ධ වුණා අඩුපාඩු දිනන net පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳ නම් like කරන්න share කරන්න. ඒක තමයි මේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඉල්ලනවා. මේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියන මොකද මම වීඩියෝ එක දාව ගමන් ඔයගොල්ලන්ට ළඟටම ගෙන්න ගන්න notification bell icon එක click කරලා දින ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඉතින් මම අතර මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඉතින් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.